හරි එහෙමනම් යාළුවනේ සුබ දවසක් සියලුම දෙනාට. අදත් මම ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ එකක් ගෙනාවා. SL Technical Academy මගේ channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. මගේ channel එක තාමත් ඔයගොල්ලෝ subscribe කරලා bell marking එක ඔබලා නැත්තම් අදම කරන්න. අමතක කරන්නත් එපා like එකකුත් දාන්න. අද මම ගේනවා ඔයගොල්ලන්ට multimeter එකක් අපි කොහොමද පාවිච්චි කරන්නේ කියලා. අපි බලමු ඉස්සෙල්ලා මේ multimeter කියන එක නිෂ්පාදනය වෙලා තියෙන්නේ කොහොමද කියලා. විවිධ වර්ගයේ මිනුම් මේකක එකතු කරලා තමයි මේ multimeter එක හදලා තියෙන්නේ. එතකොට අපි මේ multimeter එකක් පාවිච්චි කරනවා නම් අපි ඉස්සෙල්ලා දැනගන්න ඕනේ මේ multimeter එකේ තියෙන option ටික. මොනවද ඒ option ටික දැනගත්තේ නැත්නම් අපිට මේ දේ පාවිච්චි කරන්න බෑ. අපි බලමු ඉස්සෙල්ලාම මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් option ටික මොනවද කියලා. off option එක තියෙනවා. voltage එක තියෙනවා AC, DC voltage එක තියෙනවා. මේකේ තියෙන option තුනක්. ohms, continuity, diode. එතකොට මේකේ තියෙනවා ධාරිත්‍රක නැත්තම් කැපැසිටර්. ඊට පස්සේ මේකේ තියෙන හර්ට්ස් චෙක් කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා මයික්‍රෝ ඇම්පියර්, මිලි ඇම්පියර්, ඇම්පියර්. ඕෆ් පොසිෂන් එක ඒ පැත්තේ තියෙනවා. එතකොට අපිට මේ ටික දාලා අපිට ඕන දේ පරීක්ෂා කරගන්න පුළුවන්. අද මම ඔයගොල්ලන්ට මේ දේ ගැන පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරන්න අපි පාවිච්චි කරන්නේ කොහොමද කියලා. අපිට මේකේ මල්ටිමීටර් එකේ ඩිස්ප්ලේ එකක් දීලා තියෙනවා LED. ඊට අමතරව රෙඩ් එකයි බ්ලැක් එකයි පොසිටිව් එකයි නෙගටිව් එකයි අපිට ප්‍රොප් දෙකක් දීලා තියෙනවා. මේ ප්‍රොප් දෙක භාවිත කරලා තමයි අපි මේ මිනුම් ඒකක පරීක්ෂා කරගන්නේ. අපි බලමු. අපි මේ ප්‍රොප් එක මේ ආකාරයට හයි කරගන්නවා. මම ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ AC voltage එක කොහොමද අපි හරියටම එනවද කියලා චෙක් කරගන්න කියලා. අපි AC voltage එකට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ අපි මේ තියෙනවා plug base එකක්. අපි මේ plug base එකට සම්බන්ධ කරගන්නවා. ඊට පස්සේ අපි plug base එක on කරගන්නවා. අපි බලමු. ඔයගොල්ලන්ට පේනවා ඇති AC voltage 226ක් එනවා. ඒ කියන්නේ AC voltage එක single phase voltage එක හරියට එනවා. 230යි 226 27 28 ඔය ගානේ තමයි යන්නේ. එතකොට ඒ ආකාරයට අපිට AC voltage එක චෙක් කරගන්න පුළුවන්. අපි බලමු දෙවෙනි option එක. දෙවෙනි option එකේ තියෙනවා DC voltage. අපි ගා තියෙනවා මේ AA බැටරි එක. එතකොට මේ බැටරි එකේ ගහලා තියෙනවා 1.5යි voltage එක. එතකොට අපි බලමු මේ 1.5 voltage එක මේකේ පෙන්නනවද කියලා. එතකොට අපි මෙන්න මේ ආකාරයට තියාගන්නවා. එතකොට ඔයගොල්ලන්ට ඩිස්ප්ලේ එකේ පේනවා ඇති 1.2 පෙන්නනවා. ඒ කියන්නේ මේ බැටරිය ගොඩක්ම අඩු වෙලා නැහැ. පාවිච්චි කරන්න පුළුවන්. මොකද 1.5ට වැඩිය 0.3ක් තමයි අඩු වෙලා තියෙන්නේ. එතකොට මේ ආකාරයට අපිට DC voltage එක චෙක් කරගන්න පුළුවන්. අපි බලමු ඊළඟ option එක. ඊළඟ option එක තියෙනවා. ඊළඟ option එකේ option වර්ග තුනක් තියෙනවා අපිට. අපිට ඒ option තුන චෙක් කරගන්න ඕනේ. අපිට මේ උඩ තියෙනවා කහ පාට select කියලා බටන් එකක්. එතකොට මේ display එකේ වැටෙනවා අපිට ohms check කරගන්නවා නම් ohms ලකුණ වැටෙනවා. එතකොට අපි ඒක select කරගන්න ඕනේ ඒ ohms එකට. ohms එකට දාගෙන අපිට ඒ ප්‍රතිරෝධක check කරගන්න පුළුවන්. එතකොට ඊළඟ option එක අපි තියෙන continuity. මේක ඔයගොල්ලෝ දැකලා ඇති. continuity දාගත්තාම එළම්මක් එනවා. ඒ කියන්නේ අපි මේ එළම්මක් කියන්නේ අපි සාමාන්‍ය
වයර් එකකින් මෙහා එහා පැත්තෙන් මෙහා පැත්තට විදුලිය පාස් වෙනවද කියන්නේ වයර් එක මැදින් කැඩිලාද ඒ වගේ චෙක් කරගන්න තමයි මේ කන්ටිවිටි එකක් දාලා තියෙන්නේ. බේකර් එකක් පිච්චෙනවා නම් පිච්චිලා තියෙනවා නම් ඒකෙන් විදුලිය පාස් වෙනවද කොහොමද? අපේ පහසුවට තමයි මේක මේ විදිහට කන්ටිවිටි එකක් දාලා තියෙන්නේ. අපිට ඒක පුළුවන්. ඊළඟ මේකේ තුන්වෙනි ඔප්ෂන් එක අපි ඒකට සිලෙක්ට් කරගන්න ඕනේ. ඩයෝඩ් චෙක් කරගන්න. අපිට ඩයෝඩ් එක කරන් මේ නොබ් දෙකට තියලා ඩයෝඩ් එක කොහොමද කියලා චෙක් කරගන්න පුළුවන්. අපි යන් ඊළඟ ඔප්ෂන් එකට. ඊළඟ ඔප්ෂන් එකේ තියෙනවා ධාරිත්‍රක නැත්නම් කැපැසිටර්. කැපැසිටර් අපිට කැපැසිටි එකේ එන් දෙක මේ ප්‍රොබ් දෙකේ එන් දෙකට තියලා කැපැසිටි එක හොඳයිද නැද්ද කියලා අපිට චෙක් කරගන්න පුළුවන්. ඊළඟ ඔප්ෂන් එක හර්ට්ස්. හර්ට්ස් අපි සිංගල් බේස් ලයින් එක හර්ට්ස් අපිට 50ක් එනවා. එතකොට අපිට 50 එනවද 50ට අඩුවෙන් එනවද 50ට වැඩි වෙනවද කියලා අපිට මේ ප්‍රොබ් දෙක භාවිත කරලා චෙක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ පේනවා ඇති මයික්‍රෝ ඇම්පියර්, මිලි ඇම්පියර්, ඇම්පියර්. එතකොට අපිට මේ තුන චෙක් කරගන්නත් පුළුවන්. එතකොට ඔයගොල්ලෝ අහලා ඇති මයික්‍රෝ ඇම්පියර් 1000ක්, මිලි ඇම්පියර් 1යි. මිලි ඇම්පියර් 1000ක්, ඇම්පියර් 1යි. එතකොට මේ විදිහට තමයි මිනුම් එක යන්නේ. එතකොට මේ තුන අපි භාවිත කරනවා නම් මේ තුන ශ්‍රේණිගත කරලා පරිපථයක් ශ්‍රේණිගත කරනවා කියනකොට ඔයගොල්ලෝ දන්නවා ඇති. පරිපථයක් ශ්‍රේණිගත කරලා තමයි අපි මේකේ මයික්‍රෝ ඇම්පියර්, ඇම්පියර් මේ ටික චෙක් කරගන්න. මම ඉදිරියේදී ඔයගොල්ලන්ට මේ ශ්‍රේණිගත ක්‍රමේ කියලා දෙනවා. ඒකෙන් එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කොහොමද මේ ඔප්ෂන් තුන පාවිච්චි කරන්න කියලා. මම හිතනවා මම මේ කියලා දුන්නු දෙයින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. හැම නිතරම ඔයගොල්ලෝ පාවිච්චි කරාට පස්සේ මේ මල්ටිමීටර් එක මේක හැම නිතරම ඕෆ් පොසිෂන් එකේ තියන්න ඕනේ. රයිට්. එහෙමනම් සුබ දවසක්.